Hi, hello, welcome. අද මේ වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලන්න යන්නේ graphic designing වල තියෙන විශේෂම tool එකක් ගැන තමයි. ඒ තමයි pen tool කියන්නේ. ඔයාලා graphic designer කෙනෙක් වෙන්න ආස කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් graphic designing ගැන අහලා තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමනම් මේ pen tool ගැන අනිවාර්යෙන් ඔයාලා අහලා ඇති. මේ වීඩියෝ එකකින් මේ tool එක ගැන වැඩි විස්තර අපි දැනගමු. Adobe වල pen tool අපි පාවිච්චි කරන softwares තමයි Illustrator and Photoshop කියන softwares දෙක. මේ software දෙකෙන් Illustrator වලට pen tool පාවිච්චි කරන්නේ drawing වලට, ඒ වගේම Photoshop වල drawing වලට outline එක draw කරලා selection path එකක් විදිහට අපිට හදා ගන්න පුළුවන්. toolbar එකට ගිහිල්ලා pen tool එක select කරගෙන කොහොමද අපි straight line එකක් හදාගන්නේ කියලා බලමු. pen tool එකකින් එක තැනක ක්ලික් කරලා තව තැනක ක්ලික් අවුට් කරනකොට එතන ස්ට්‍රේට් ලයින් එකක් හදනවා. ඒ වගේම තමයි කර්ව් ලයින් එකක් කර්ව් පාත් එකක් අපිට ඕන නම් එක තැනක ක්ලික් කරලා තව තැනක ක්ලික් අවුට් කරන්න කලින් ඩ්‍රැග් කරනවා. ඩ්‍රැග් කරනකොට ඉබේම ලයින් කර්ව් ලයින් එක අපිට හම්බ වෙනවා. ඒ වගේම තමයි එන්ඩිං පොයින්ට් එකකින් ඉඳලා තව තැනකට ටච් කරනකොට එහෙම නැත්නම් තවත් තැනකට ජොයින් කරනකොට control S curve එකක් අපිට එනවා. ඒකට කරන්න ඕන එකම දේ තමයි එන්ඩිං පොයින්ට් එක alt එක ටච් කරපුවාම right side එකේ තියෙන straight line එක නැති වෙනවා. එතකොට එතනින් අපිට තව තැනකට ජොයින් කරනකොට fully controlled curve එකක් අපිට දෙක ගන්නට පුළුවන්. මේ ක්ලිප් එකකින් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මම කියලා දුන්න වගේ drawing එකක් හරියටම කරන්න කියලා. pen tool path selection වලදී උඩ තියෙන shape box වලින් path එක ක්ලික් කරගෙන අපිට select කරගන්න ඕන තැන outline කරලා right click කරලා make selection දුන්නාම අපිට ඒ තැන select කරලා දෙනවා. As usual remain වෙලා තියෙන්නේ pen tools තමයි freeform pen tool, curvature pen tool, add anchor point tools, delete anchor points tools and convert points tools. Okay, pen tool වලින් දැන් අපි බලන්නේ freeform pen tool. මේකෙන් විශේෂ දෙයක් නැහැ. මේකෙන් නිකන් අදිනා වගේ තමයි. මෙහෙම අරගෙන නිකන් shape එකක් වලින් විතරයි තියෙන්නේ. okay ඔයාලට ඕන නම් මේකෙන් pencil එකක් වගේ normal image shape එකක් draw කරගන්න පුළුවන්. and අනිත් එක තියෙන්නේ curvature pen tool. මේකෙන් අපි මේ වගේ සර්කල් එකක් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මෙන්න මේ curvature pen tool එකෙන්. so අපි ඒක කොහොමද කියලා බලන්න. ඒක තියාගන්න. sorry. මේ එක පොයින්ට් එක තියාගෙන මෙතනත් එකක් ආයේ තුන්වෙනි එක තියෙනකොට දෙක තුන්වෙනි තියෙනකොට පළවෙනිම අපි draw කරපු එක ඉබේම round වෙනවා. ඒක අපි ලේසියෙන් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් බලන්න හතර වෙනි එකම තියෙනකොට ඒක ඉබේම round වුණා. ඒ වගේම පස්වෙනි එක අපිට ලේසියෙන්ම අපි කලර් එක change කරලා බලමු. ලින්ක් බලන්න
රවුන්ඩ් ෂේප් එක ලේසියෙන්ම අපිට ඒ ටූල් එක තියලා තියෙන්නේ සාමාන්‍ය මේ වගේ ඩ්‍රෝයින් එකක් කරනවා නම් ලේසියෙන් අපිට කරගන්න. අනිත් එක තියෙන්නේ add anchor point tool. ඒක වැඩ කරන්නේ මෙහෙමයි. දැන් කියමුකෝ අපිට anchor point මෙදින් add කරගන්න ඕන කියලා. මෙන්න මෙහෙමයි add කරගන්න. මේ line එක උඩින් tool එක ගිහිල්ලා තියලා මේක ක්ලික් කරපුවාම anchor point තව එකක් උඩට add වෙනවා. තව මෙතනින් add කරගමු. මෙම add කරලා අපිට adjust කරගන්න පුළුවන් ඕන විදියට. මෙන්න මෙහෙම තියෙනවා. ඒ වගේම තමයි ඒකෙම opposite එක delete anchor point tool එක. ඒ කියන්නේ ඒකෙම opposite එක. මෙන්න මෙහෙම subject එක select කරගෙන මෙන්න අපිට සාමාන්‍යයෙන් මේක delete කරකට සමාන වගේ තමයි. ඒවම delete කරගන්න. okay finally මේක ඇවිල්ලා ඔයාලා දන්නවා ඇති ඕල්ටර් එකත් එක්ක අපි වැඩ කරා කර්ව් එකක් හරියට හදාගන්න එක. ඒක මේකට ඔපොසිට් ඒ කර්ව් එක නැති කරන එක තමයි මේ ටූල් එක අපි පාවිච්චි කරන්නේ. බලන්න මෙතනම කර්ව් තියෙනවා. අතන යනකොට ස්ට්‍රේට් ලයින් එක. අන්න සිස්ටම් එක තමයි මේක ඔපොසිට් වෙන්නේ. Cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay. Just let me be me and I'll stay out of your way. I can see the way you look at me, I'm such a disgrace.